සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඒෂියන්ට් කිචන් YouTube channel එකට. ඉතින් අද මම හදන්නේ රුලන් වලින් හදන රසම රස කේක් එකක්. මේක අපි කේක් එකක් විදිහට හැඳින්නුවට ඇත්තටම මේක මැද පෙරදිග රටවල රාමසාන උත්සව කාලෙට හදන රසම රස ඩෙසර්ට් එකක්. බස්බුසා කියලා තමයි ඕම් මේ ඩෙසර්ට් එක හඳුන්වන්නේ. ඉතින් මම අද මේ කියලා දෙන විදිහටම ඔයාලත් අනිවාර්යයෙන්ම මේ කේක් එක හදලා බලන්න. ඇත්තටම කන්න ආස හිතෙන පුදුම රසක් තියෙන කේක් එකක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් එහෙනම් අපි දැන් බලමු මේ රසවත් රුලන් කේක් එක හදාගන්න අපිට මොනවද ඕන වෙන දේවල් කියලා. මම අරන් තියෙනවා බිත්තර 6ක්, ඒ වගේම බටර් ග්‍රෑම් 350ක්, පාන් පිටි ග්‍රෑම් 200ක්, සීනි ග්‍රෑම් 250ක්, මේ තියෙන්නේ වියලි පොල් වලිනුත් ග්‍රෑම් 100ක් වගේ ප්‍රමාණයක් මම අරන් තියෙනවා. ඒ වගේම රුලන් ග්‍රෑම් 200යි. මෙතන තියෙන යෝගට් කෝප භාගයක්. යෝගට් වෙනුවට ඔයාලට මුදවපු කිරි තියෙනවා නම් මුදවපු කිරි වලින් කෝප භාගයක් අරගන්න. ඒ වගේම වැනිලා එසන්ස් තේ හැන්දයි, බේකින් පවුඩර් තේ හැන්ද එකහමාරක වගේ ප්‍රමාණයකුත් අපිට අවශ්‍ය වෙනවා. මැද පෙරදිග රටවලයි මේ කේක් එක හදද්දී ආමන්ඩ් ඇට එකතු කර ගන්නවා. ඉතින් මමත් මේ වගේ චූටි පෙති වලට කපාගත්ත ආමන්ඩ් ටිකක් අරන් තියෙනවා. අපිට ආමන්ඩ් වෙනුවට ඕන නම් කජු මත ටිකක් උනත් ගන්න පුළුවන්. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම අද ටිකක් ලොකු කේක් එකක් තමයි හදාගන්නේ. ඔයාලා පොඩි කේක් එකක් හදනවා නම් මේ ප්‍රමාණයක් හැම එකම දෙකට බෙදලා අරගන්න. ඉතින් මම අද හදාගන්න ටිකක් ලොකු කේක් එකක් නිසා මෙන්න මේ වගේ අඟල් 25 වගේ ලොකු තැටියක් තමයි අරන් තියෙන්නේ. අපිට මේ තැටියට පාච්මන්ට් පේපර් එකක් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම මේ කරන විදිහට මුලින්ම තැටිය පුරාම බටර් ටිකක් මේ විදිහට හොඳින් ගාගෙන ඊළඟට පාන් පිටි ටිකක් මේ විදිහට තැටිය පුරාම හොඳින් ගෑවෙන විදිහට දාගෙන උනත් අපිට තැටිය ලෑස්ති කරගන්න පුළුවන්. අපි දැන් මුලින්ම කරන්න ඕනේ අපි අරන් තියෙන බටර් ටික සේරම මෙන්න මේ වගේ භාජනයකට දාලා ලිපේ ගින්දර ගොඩක් අඩු මට්ටමේ තියාගෙන බටර් ටික මෙන්න මේ වගේ ගොඩක් හොඳට දිය කරගන්න ඕනේ. ඊළඟට අපි අරන් තියෙන රුලන් ටිකට මෙන්න මේ විදිහට අපි හොඳින් දිය කරගත්ත බටර් ටික දාලා මේක හොඳින් කලවම් කරලා විනාඩි 5ක් 10ක් වගේ කාලයක් රුලන් ටික බටර් වල හොඳින් පෙඟෙනකල් පැත්තකින් තියන්න ඕනේ. දැන් මම කරන්නේ මේ වගේ ලොකු බෝල් එකක් අරගෙන අපි අරන් තියෙන සීනි ටික සේරම එකට දාගන්නවා. දැන් සීනියකට බිත්තර 6ක් මේ විදිහට දාගෙන මේක හොඳින් බීට් කරගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ සීනි එක හොඳින් දිය වෙනකල්ම අපි මේක බීට් කරගන්න ඕනේ. අපිට ඕනේ නම් මේ වෙලාවේ බීටර් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේ බස්බුසා එක හදන්න බීටර් එකක් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ නැහැ. ඒ නිසා මමත් මේ විස්ක් එකෙන්ම තමයි හොඳින් බීට් කරගන්නේ. දැන් සීනි ටික බිත්තරත් එක්ක මේ විදිහට හොඳින් දිය වුණායින් පස්සේ අපි අරන් තියෙන යෝගට් කොප්ප භාගෙත් මේකට දාගෙන නැවතත් හොඳින් මේ විදිහට කලවම් කරගන්න ඕනේ. දැන් මේ බලන්න විනාඩි 5ක් 10ක් වගේ කාලයක් ගියාට පස්සේ අපි බටර් එකට දාගත්ත රුලන් ටික මෙන්න මේ වගේ ගොඩක් හොඳට පෙඟිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ රුලන් ටික සේරම මේ මිශ්‍රණයට එකතු කර ගන්න ඕනේ. දැන් රුලන් ටිකත් මේ විදිහට මිශ්‍රණයත් එක්ක හොඳින් කලවම් කරගෙන වැනිලා එසන්ස් එකෙන් තේ හැන්දක් වගේ ප්‍රමාණයක් මම දාගන්නවා. දැන් වැනිලා ටිකත් මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් අපි අරන් තියෙන පාන් පිටි එකට බේකින් පවුඩර් තේ හැඳි එකහමාරකුත් දාගෙන මේ දෙක හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් පිටි ටික මේ විදිහට පෙනේරකින් හලාගෙන පොඩ අපේ මිශ්‍රණයට එකතු කරගන්න ගමන් හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ මේ පිටි ටික සේරම එකවර දාගන්න එපා. පිටි කැඩි නොවි හොඳින් මේ මිශ්‍රණයත් එක්ක කලවම් වෙන්න නම් මේ වගේ පොඩ පිටි එකතු කරගන්න ගමන් හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් පිටි ටික සේරම මේ විදිහට හොඳින් මිශ්‍රණයත් එක්ක කලවම් කරගත්තයින් පස්සේ අවසානයේට මම වියලි පොල් ටිකක් මේ විදිහට එකතු කරගන්නවා.
මේ වෙලාවේ ඕනවට වඩා වෙලාවක් මිශ්‍රණය කලවම් කරන්න යන්න එපා. පොල් ටික කලවම් වෙනකන් විතරක් හොඳින් කලවම් කරගෙන අපි කලින් ලෑස්ති කරගත්ත ට්‍රේ එකට අපි මිශ්‍රණය දාගන්න ඕනේ. ඉතින් මම කලින් ලෑස්ති කරගත්ත ට්‍රේ එකට මේ විදිහට මේ මිශ්‍රණය මම දාගන්නවා. අවසානයේට මෙන්න මේ වගේ හොඳින් වැක්කිරෙන සාමාන්‍ය දියාරු මිශ්‍රණයක් තමයි තියෙන්න ඕනේ. දැන් ඇතුලේ තියෙන වාත බුබුලු හොඳින් ඉවත් වෙන්න මෙන්න මේ විදිහට කේක් එක පොඩ්ඩක් තට්ටු කරගන්න ඕනේ. දැන් මම අරන් තියෙන ආමන්ඩ් පෙති ටික මෙන්න මේ විදිහට කේක් එකට උඩින් ලස්සනට මම තියාගන්නවා. ඉතින් මතක තියාගන්න මේ වෙලාවේ අපේ oven එක සෙල්සියස් 180ට කලින්ම විනාඩි 10ක් රත් කරලා තියාගන්න ඕනේ. දැන් මේ විදිහට විනාඩි 10ක් ප්‍රීහීට් වුණ oven එකට මම මේ කේක් එක දාලා විනාඩි 30ක් 40ක් වගේ කාලයක් හොඳින් බේක් කරගන්නවා. අපි අද මේ හදාගන්න කේක් එක හොඳින් බේක් වුණායින් පස්සේ මේ කේක් එකට සීනි සිරප් එකක් දාගන්න ඕනේ. ඉතින් දැන් කේක් එක හොඳින් බේක් වෙනකල් අපි බලමු මේ සිරප් එක කොහොමද අපි හදාගන්න ඕනේ කියලා. ඒකට මම සීනි ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඒ වගේම වතුර කෝප්ප එකයි. කුරුදු පොතු මෙන්න මේ තරම් ප්‍රමාණයක් වගේ. ඒ වගේම මේ වගේ කුඩා දෙහි කෑල්ලකුත් ඕනි වෙනවා. දැන් සීනි ටික මම මේ වගේ භාජනයකට දාගන්නවා. ඊට පස්සේ වතුර කෝප්පෙත් දෙහියකට දාගෙන කුරුදු පොතු ටික වගේම දෙහි කෑල්ලත් මේකට මම දාගන්නවා. දැන් ලිපේ ගින්දර සාමාන්‍ය අඩු මට්ටමේ තියාගෙන මේ සීනි ටික අපි හොඳින් දිය කරගන්න ඕනේ. අපි මේ හදාගන්න සිරප් එකට දෙහි කෑල්ලක් මේ විදිහට එකතු කරගත්තාම මේ සිරප් එකේ සීනි ටික කැටි නොවි හොඳ තියාරු මට්ටමකට තියාගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලා දෙහි කෑල්ලක් මේකට එකතු කරගන්න. එහෙම නැත්නම් සීනි කැටි වෙන්න පුළුවන්. සීනි ටික මේ විදිහට හොඳින් දිය වුණායින් පස්සේ ලිප ඕෆ් කරලා මේ සිරප් එක හොඳින් නිවෙන්න පැත්තකින් තියාගන්න. සිරප් එක හොඳින් නිවුණායින් පස්සේ මේ විදිහට පෙනේරකින් පෙරා ගන්න ඕනේ. ඉතින් දැන් හරියටම විනාඩි 30කට පස්සේ මේ බලන්න මගේ කේක් එක හොඳට බේක් වෙලා තියෙනවා. උඩරිම විනාඩි 30ක් 40ක් වගේ කාලයක් තමයි මේ කේක් එක බේක් වෙන්න ගත වෙන්නේ. දැන් මේ වගේ ටූත් පික් එකක් දාලා බලන්න කේක් එක හොඳින් බේක් වෙලා නම් මේ ටූත් පික් එකේ මොකුත්ම ගෑවිලා නැතිව තියෙනවා. නමුත් බේක් වෙලා මදි ගතියක් තියෙනවා නම් කේක් මිශ්‍රණය මේ ටූත් පික් එකේ ගෑවිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ මේ විදිහට ගෑරුප්පුවක් අරගෙන කේක් එක පුරාම මේ විදිහට සිදුරු ටිකක් හදා ගන්නවා. දැන් සීනි සිරප් එක මේ විදිහට කේක් එක පුරාවටම ගොඩක් හොඳට මම වක් කර ගන්නවා. මේ සිරප් එක වැඩිපුර ප්‍රමාණයක් වැටුණා කියලා කේක් එක දිය වෙන්නේ නැහැ. ඒ නිසා බය නැතුව කේක් එක හොඳට තෙත වෙනකල්ම මේ විදිහට කේක් එක පුරාවටම සීනි සිරප් එක හොඳට වක් කර ගන්න. දැන් සාමාන්‍යයෙන් පැය දෙකක වගේ කාලයක් එහෙම නැත්නම් දවසක් වගේ කාලයක් වුණත් තියාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද එහෙම තියාගත්තම තමයි මේ සීනි සිරප් ටික හොඳට මේ කේක් එකට උනලා ගොඩාක් රසවත් බවට පත් වෙන්නේ කේක් එක. දැන් සීනි සිරප් ටික මේ විදිහට කේක් එකට හොඳට උරා ගත්තයින් පස්සේ මම දැන් මේ කේක් එක මේ විදිහට කෑලි වලට කපා ගන්නවා. ඉතින් මේ බලන්න අපි හදාගත්තු කේක් එක හොඳ ලස්සන පාටකට පෙනුමකට වගේම හොඳ තෙත ගතියකටත් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ පෙනුම තමයි මේ කේක් එකේ නියම පදම වෙන්නේ. ඉතින් මේ බලන්න කේක් කෑලි වල ඇතුළත් හොඳ සොෆ්ට් එකට වගේම හොඳ තෙත ගතියට තියෙනවා. මේ කේක් එක ඇත්තටම ගොඩක් රසයි. අපිට කන්න ආස හිතෙන විදිහේ රසයක් තමයි මේ කේක් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලත් ඒ නිසා අනිවාර්යයෙන්ම ගෙදර හදලා බලන්න. ඉතින් අද වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට මොනවම හරි දෙයක් තියෙනවා නම් මේ වීඩියෝ එකට පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වෙනස්ම විදිහේ රසවත් වීඩියෝස් හැමදාමත් බලන්න. channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තවත් මේ විදිහ අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.